සිලෝන් ෆර්නිචර් ආයතනයේ මගේ වැඩේ ඉතාම සාර්ථකව දැකුම් කළු නිමාවකින් වැඩ අවසන් කරගත්තා. සිලෝන් ෆර්නිචර්, හිත පිරෙන ෆර්නිචර් ලෝකයක්. මගේ යාළුවෙක් තමයි සිලෝන් ෆර්නිචර් ගැන මට කිව්වේ. ඊට පස්සේ ඇත්තටම මම ට්‍රයිසන් ටවර් එකට ආපු වෙලාවේ කතා කරලා මිස්ටර් දුමින්දත් එක්ක සම්බන්ධ වුණේ. එතන ඉඳලා මේ ඇත්තටම මේ වෙනකොට මට මගේ වැඩේ ඉතාම සාර්ථකව හරි දැකුම් කළු නිමාවකින් කරලා ඒ අතරතුර කාලෙදිත් ඒ අවශ්‍ය සියලුම කටයුතු වලට සම්බන්ධ වෙලා සිලෝන් ෆර්නිචර් ආයතනයේ ප්‍රදර්ශනාගාරය තියෙනවා ජායල. ඒකෙන් අපි ඒ අවශ්‍ය දේවල් අපිට ඕන කලර්ස්, අපිට ඕන සෝෆා එක වුණත් අපිට කොහොමද ඒක අවශ්‍ය කියන එක, ටේබල් එක කොහොමද කියලා ඒ සියල්ල වෙනස් කරගෙන ඒ බොහොම පිළිවෙලට අපූර්වට ඒ වැඩ ටික කරගන්න මෙම ආයතනයේ අපිට මහත් රුකුලක් දුන්නා. ඉතින් ඒ නිසා මේ කොට අපේ ඇපාර්ට්මන්ට් එක අපිට හිත තිබුණ විදිහටම අපි ඒක වැඩ අවසන් කරගත්තා. ඒ ගැන අපි සිලෝන් ෆර්නිචර් ආයතනයටත් දුමින්ද මහත්තයාටත් ඒ කාර්ය මණ්ඩලයටත් අපි එක්ක සම්බන්ධ වෙච්ච සියලු දෙනාටම අපේ ගෞරව ස්තුතිය පුද කරනවා. Yeah, let's go. Local legend, but the whip I got is foreign. Extraordinary, yeah, I feel like Alex Warren does. Please do not be calling me if it is not important. If I don't see no. Ceylon furniture, හිත පිරෙන ෆර්නිචර් ලෝකයක්.